YouTube channel වල ආදත් ආදරෙන් පිළිගන්නවා. අපි දැන් ඉතින් රස කෑම පිරුණු තැනකට. ඒ කියන්නේ chocolate toffee. ඒ ඉස්සරහට Valentine එකක් එනවනේ. ඒකට ඔයාලගේ ආදරවන්තයට tag එකක් වශයෙන් chocolate එහෙම දෙන්න කැමති අයට මේ shop එකට ආවොත් ඔයාලට ඒ chocolate එහෙම ලබා දෙන්න පුළුවන්. අපි අතුරට ගිහලා වැඩි විස්තර කතා කරමු. මේ shop එකේ නම Barakath Fruit Center. Barakath Fruit Center. එතකොට මේකට එනවා නම් අපිට පාර කියන්න කොහොමද? ගෑස් පාන්තියෙන් කෙලින්ම ඇවිල්ලා මේන් ස්ට්‍රීට් එකෙන් දෙවන අරස් වීදියේ රතු පල්ලිය ගාවට හැරෙන්න ඕනේ. හැරුණොත් එක්කම දෙවෙනි කඩේ. මම මත පැත්තේ දෙවෙනි කඩේ. 193 නම්බරේ. 193 නම්බරේ. ඔයාලා එන්න. මේකේ තියෙන චොකලට් ජාති ගොඩක් අපි අහලා බලමු විස්තර කොහොමද කියලා. කියන්නකෝ. ඉස්සරහට එනවා වැලන්ටයින් සීසන් එක තියෙනවා. තව වැලන්ටයින් වලට බඩු එන්න තියෙනවා. එන්න තියෙනවා. මෙතන දාලා තියෙන ස්පෙෂල් ප්‍රොමෝෂන් එකක් දාලා තියෙනවා මෙතන. වැලන්ටයින් ස්පෙෂල් එකක් දාලා තියෙනවා. ඔව්. මේක Galaxy 50% off යනවා මේක. ඔව්. මේක ක්‍රිස්මස් වලට දැම්මේ. තාම ස්ටොක් තියෙනවා අපි ගාව. මේක තියෙනවා Cadbury ෆ්ලේවර්ස් 6ක් තියෙන එකේ. මේ ෆ්ලේවර් එක තමයි උන්කම්ම තියෙන්නේ. මේක 18 දාලා තියෙනවා 750ක් අඩුයි. ඒක චොකලට් එකකට 750ක් ඩිස්කවුන්ට්. 750 ඩිස්කවුන්ට්. ඔව්. ටොබ්ලරන් දාලා තියෙනවා. ඔව්. 650යි ඒක. 650යි. KitKat දාලා තියෙන මේක KitKat UK එක 4 fingers. මේක රෙගුලර් මේල ඇවිල්ලා 400යි 250ට දාලා තියෙනවා අපි. 250යි. මේක ජෝඩුව 150යි. Go fresh කියලා. තුර්කි චොකලට් එකක්. තුර්කි එකක්. මෙතන තියෙනවා dairy milk chocolate එක. මේක dairy milk. මේක කොහොමද price? මේක UK එක. මේක 1000යි. මේක 750යි. මේක 1000යි. මේක 750යි. මේක 750යි. Oreo එක. Oreo එක. මෙතන මොකද්ද මේ chocolate එක? ඒක milk chocolate එකක්. Swiss chocolate එකක්. ඔක 750යි. මේක 750යි. මේ පොඩි අය එහෙම කැමති තියෙන pebbles නේද? pebbles තියෙන මේක original M&M එක. ඔව්. මේක කොහොමද වෙන්නේ? 300යි. 450 විකනපු එක 150 discount දාලා දෙන 300 එක. 300 ගන්න පුළුවන්. මෙතන තියෙනවා මේ Cadbury. ඔව්. Barakath. ඔව්. මෙතන රැක්කලා. මේ දෙන මේක Valentine වලට මෙන්න තියෙනවා Valentine වලට දෙන්න කියාපු එකක්. මේක කොහොමද දෙන්නේ? මේකේ කාඩ් එකේ විස්තර ඔයාට කැමති දේවල් ලියලා දෙන්නත් පුළුවන්. ලියලා දෙන්නත් පුළුවන්. I just want to tell you මොනවාද කියලා ඒක ලියලා දෙන්න පුළුවන්. අපි ලියලා දෙන එක සම්පලයක් උඩින් තියලා තින්නේ. මේක කොහොමද වෙන්නේ? price එක 3250යි. 3250යි. මෙතන තියෙනවා ග්‍රෑම් 180 එක Cadbury. මේක 2000යි. 2000යි. ඔව්. මෙතන තියෙනවා Cadbury. මෙතන තියෙනවා flavors තරක්. මේ Black Forest, Roast Almond, Hazelnut, Fruit and Nut. මේ ඔක්කොම 18 දාලා තියෙනවා. රුපියල් 1000යි chocolate එක. 1750 විකනපු එක. 1500ට. මේක 2000 විකනපු එක. discount. Cadbury silk එක. මේක Valentine special එකක් දාලා තියෙන්නේ 500ක් අඩුවෙන්. 1500කට දාලා තියෙනවා. 1500යි. ඉතින් ඊට පස්සේ ටොබ්ලරන් එක යනවා මේ milk එක 650යි. මේ set එක 750යි. මේක 750යි. ඔව් මේක white new edition එකක් ටොබ්ලරන් එකේ. ටොබ්ලරන් කොහොමද white එක කොහොමද වෙන්නේ? රසයි ඒක 750යි. 950 එක 200ක් අඩුවෙන් දාලා දෙනවා. 750යි. ඔව්. මොන බලන්න ඔයාලට Valentine එකට ලොකු discount දීලා තියෙනවා මෙයාලා. මේක 500ක 400 දාලා තියෙන Kinder Bueno chocolate එක. chocolate එකක් තියෙනවා. නැටේලා තියෙනවා. මේක කොහොමද වෙන්නේ price? මේක 1000ක් අඩුවෙන් දාලා දෙනවා 5500 6500 විකුණපු එක. මේක 6500යි. මේක 3000යි. අරක 2000යි. අරක 2000යි. මෙන්න තියෙනවා Valentine එකට ගියාපු එක. එහෙම නේද? chocolate hampers. ඔව්. මේකේ කවලමේ තියෙනවා. කඩේ තියෙන ಜಾති ඔක්කොම දාලා කවලමේ mix එකේ ගාලා තියෙන මේක. මේකේ branded උත් තියෙනවා, normal ඒවත් තියෙනවා, chocolate gift ඒවත් තියෙනවා. මේක තියෙනවා 4800 4900 ඉඳන් පටන් ගන්නවා. 4000. මට දැන් අල්ලන් ඉන්න එක 10750යි. මේක 10750යි. අනිකම chocolate. තනිකර chocolate තියෙන්නේ ඔක්කොම. ඊට පස්සේ මේ පටන් ගන්න කියනවා 4800 ඉඳන් තියෙනවා. 4800 තියෙන එකක් අපි පෙන්නමු නේද? මේ වගේ එකක් 4800යි. මීට වැඩි ගානටත් ඕන හදා ගන්න පුළුවන්. ඔයගලන්ට කැමති ගානකට හදලා ගන්නත් පුළුවන්. අඩුවටත් පුළුවන්. මේ පැකින් ඇවිල්ලා අපි පැකින් ෆ්‍රී කරලා දෙනවා. මේ පැකින් එකක් කෙලියෙන් ගන්නවා නම් මේ පැකින් එකට විතරක් 1500ක් ගන්නවා. අපි මේ රැපින් ඔක්කොම මේ ඔක්කොම ෆ්‍රී කරලා දෙනවා. පර්චේසින් මෙහෙ කරොත් මේ රැපින් එක ෆ්‍රී කරලා දෙනවා. හරි ඒකින්ද ඔයාලා එන්න වැලන්ටයින් එකට. දෙමු.
මෙතනත් තියෙනවා chocolate items. කොහොමද මේවා? මේක Ferrero Rocher එක ඇවිල්ලා ස්පෙෂල් ප්‍රොමෝෂන් එකක් දාලා තියෙනවා. 4250ක 3000ට දාලා තියෙනවා අපි. Ferrero original එක. Original එක. ඔව් මෙතන කොපි එකක් තියෙනවා. මේ ඔක්කොම gifts තමයි. chocolate gifts. Gifts. මේක කොහොමද වෙන්නේ price එක? ඒක තියෙනවා 1600 ඉඳන් තියෙනවා 3200 වෙනකම්. 1600 3200 වෙනකම් තියෙනවා. මේ මේකකුත් තියෙනවා. මේක නටෙලා කිලෝ 3. කිලෝ 3. ඔව්. කොහොමද වෙන්නේ? ඒක 19500යි. කාලා තියෙනවා ඉතින් ඒක මාර රසයි. 19500යි. ඔව්. මේ මොකද්ද? ඔව් මේක wafer sticks import එක රටේ එක. ඒක කොහොමද වෙන්නේ price එක? ඒක 4000යි. 4000යි. ඔව් packs මේකේ packs තියෙනවා පොඩි packs 15ක් තියෙනවා. Cadbury roses දාලා තියෙන 6000. ඉතින් varieties තියෙනවා. 1 2 3 4 5 6 7 8 9. වර්ග 9ක් තියෙනවා. වර්ග 9ක් තියෙනවා. Cadbury ලා කරන්නේ මේක. මේක රුපියල් 6000යි. රුපියල් 6000යි. රුපියල් 6000කට මේ වගේ එකක් දෙන්නත් පුළුවන් වැලන්ටයින් එකට. මෙතන තියෙනවා මාස් චොක්ලට්ස්. කොහොමද මේවා වෙන්නේ? මේවා සාමාන්‍යයෙන් 350ට විකුණපු එක දැන් 300ට දාලා තියෙනවා. 300ට. මේ ඔක්කොම එහෙමද? මේ මාස් එක. ඔව්. මේක 350 ස්නිකර්ස් එක. අලු ස්ටොක් එක. ඒක 350යි. බවුන්ටි දාලා දෙනවා. මේකත් 350යි. මේකත් 350යි. මේ මොකද්ද? Hershey's මේක නම් quality chocolate එක. ඔව්. මේක දාලා තියෙන 550ට එක. 550ට. Galaxy දාලා තියෙන 600යි. 600. කැල්ලක් 600යි. Cadbury flake මේක 300යි. Ferrero Rocher මේක 1000 විකුණපු එක 750ට දාලා දෙනවා. මෙතන තියෙනවා chocolate ජාති ගොඩාක්. දැන් මෙතනත් තියෙන chocolate එකක්. මේ ඔක්කොම chocolate. අපි මේ සම්බන්ධ විස්තර කියන්න කොහොමද? මෙතන තියෙන හුඟක්ම රට chocolate තුර්කි chocolates තියෙන්නේ. මේ ඔක්කොම තනි chocolates. ඔව්. මේවා රුපියල් 200 තමයි. 200යි. මේක අලුත් flavour එකක් peanut දාපු එක. මේක white එකක් තියෙනවා. strawberry එක තියෙනවා, dark එක තියෙනවා. මේකේ තියෙනවා flavors 7ක් වගේ. වැඩි ගාණක් නැහැ මේක 200යි. රුපියල් 200යි. සමහරවල් වල අඩුම කීයද price range එක? කීයනම් තියෙනවද කීය වෙනකම් chocolate? 40 ඉඳන් තියෙනවා. රුපියල් 40 ඉඳන් තියෙන chocolates. මෙන්න මේක ගන්න. මේක රුපියල් 40 ඉඳන්. එකක් රුපියල් 40යි. අපිට කියන්න ඔයාලා චොකලට් වලට අමතරව වෙන මොනවද ඔයාලා තියෙන්නේ? රට බිස්කට් items තියෙනවා. අපි ගාව තියෙනවා වර්ග මේ shop එක ඇතුලේ වර්ග 750ක බඩු තියෙනවා. බඩු තියෙනවා. වර්ග 750ක් තියෙනවා. ඔව් බිස්කට් එකනම තව biscuits, chocolates, cream cheese, toffees, tin drinks, coffee mates, oats, cornflakes, chips වර්ගයක් තියෙනවා. මේ චොකලට්. ඔව් මේකේ chocolate තියෙනවා කිලෝ එකක්. කෑලි 65කට කිට්ටුයි. ඔව්. මේක රුපියල් 2400කට දෙනවා අපි. 2750යි රෙගියුලර් විකුණුම් මිල. ඔව්. අපි 2400කට දෙනවා. 2400කට දෙනවා. ඒක වගේ ඇති ඇත්තටම. මේ මොකක්ද durian flavor? ඔව් මේක කොහොමද වෙන්නේ? 300යි මේක. රුපියල් 300යි මේ පැකට් එක. durian ගෙඩියක් කෑවා වගේද? ඒ වගේම ඇති. මේක කොපි 20ක් වගේ තියෙනවා. කොපි කොට ෆ්‍රී එක තියෙනවා. කැපචිනෝ ෆ්ලේවර් එක මේක 300යි. අනිත් ඒවා ලොකු පැකට්ස් තියෙනවා මේක. chocolate coffee packets තියෙනවා. මේ ඔක්කොම මේක lollipop තියෙනවා. big bomb එක. ඔක්කොම වෙන්නේ. මේක 2750යි. 2750. එකක් 50 ගණක් තමයි cost වෙන්නේ. හරි. ඒතකොට මේ මෙතන bottles වගේක් තියෙනවා. මොනවද? මේක non alcoholic beverage එකක්. මේක champagne. Sparkling. Grapes, fruit cocktail. මේකේ තියෙන white grapes, red grapes. මේ ඔක්කොම තියෙනවා. dates. රටේ ඉඳි වර්ග තියෙනවා. රටේ ඉඳි කොහොමද මෙතන මේ? රටේ ඉඳි මේක seedless එක. මේක ඇට අරපු එක. ඇට නැහැ මේකේ. මේක තියෙනවා රුපියල් 300 ඉඳන් තියෙනවා. 300 ඉඳන් තියෙනවා. කී වෙනකන් තියෙනවද? මේක තියෙනවා කිලෝ එක 7000 වෙනකන් තියෙනවා. කිලෝ එක 7000 වෙනකන් තියෙනවා. අපිට මේ ටික කියන්නකෝ. මොනවද මේ තියෙන්නේ? මේකේ තියෙන dry fruits. Dry apricot, dry apple, dry mango, dry pineapple, dry kiwi, dry blueberry, prunes, sweet tamarind, figs, dry plums, අනිත් ඔක්කොම dates. dates වර්ග තියෙනවා ಜಾති 14ක් වගේ තියෙනවා. ಜಾති 14ක්. ආ. අපිට කියන්න මෙතන මොනවද තියෙන්නේ? මේක chocolate tube එකක් තියෙනවා. chocolate paste එකක් ඕක. රට එකක් ඕක. මේක 150යි. මේවා 100යි.
මේවා බබල් ගම් ලූස් දාලා තියෙන 1.50යි මේක. මේක පොඩි ටෝයි එකත් එක්ක එනවා චොකලට් එකක්. චොක්ලට් එක. මේක 100යි. අනිත් එක තියෙන Nescafe sachet packets තියෙනවා. ඒක 125යි. ඉන්ඩෝනේසියන් Nescafe එක. චොකලට් කොයින්ස් තියෙනවා. මේක කොයින් පැක් එකක් 250යි. එකක 10ක් තියෙනවා. මේකත් රට තුර්කිය. ස්ටෝන් චොකලට්ස් තියෙනවා. ගල් කැලි වගේ ගල් කැලට වගේ චොකලට්ස් මේවා. ඒක කීයද ප්‍රයිස් එක? ඒක 400යි. 400යි. ඔව් මෙතන තියෙනවා මේ Pringles කොහොමද වෙන්නේ? මේක 1650 විකුණන එක 1500ට දාලා තිනවා. මේක ග්‍රෑම් 165යි. normally ග්‍රෑම් 110 ලංකාව ගායන එක 1250 1350. එහෙම ගන්නකොට මේක ගන්න එක ලාභයි. ග්‍රෑම් 165ක් තියෙනවා තුර්කි 1500යි. 1500. ෆ්ලේවර්ස් තියෙනවා. ෆ්ලේවර්ස් 6ක් වගේ තියෙනවා. ෆ්ලේවර්ස් 6ක් තියෙනවා. හරි අපිට කියන්න මෙතන දැන් චොකලට් එහෙම ගන්න එන්න කට්ටිය දැන් මේ වීඩියෝ එක බලලා ඉන්නවනේ. ඔව්. මොකද කියන්න තියෙන්නේ? ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මුදලට ඒ කියන්නේ අගනා දෙයක්. මුදලට වටින දෙයක්. ඔව් මුදලට වැඩිය වටිනා දෙයක් මෙහෙන් ගන්න පුළුවන් ඕගොල්ලන්ට. චොකලට්ස් නම් චොකලට්ස්, බිස්කට්ස්, චිප්ස් ඕනෑම වර්ගයක්. එහෙනම් එන්න ඇවිල්ලා බලන්න කොහොමද කියලා. හරි එහෙනම් ඔයාලා කොටුවේ ආපු වෙලාවක තියෙනවා චොකලට් ಜಾති ගොඩක් අපි වලට පෙන්වන්නේ. පොඩි අයිඩියා එකක් විතරයි දුන්නේ. මෙතන තියෙන අයිටම්ස් ගැන හැම එකක් ගැනම කතා කරෙත් නෑ. ඒකින්ද ඔයාලා මෙතනට ඇවිල්ලා මේ වගේ චොකලට්ස් ඒ වගේ අයිටම්ස් මෙතනදී ගන්න. එහෙනම් අපේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. Promise Fruit YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ජය වේවා.